ඉතින් ඔයා දැනටමත් දන්නවනේ මේ AI කියන්නේ මුදල් හොයන්න පුළුවන් හොඳම platform එක කියලා. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයාලට AI use කරලා මුදල් හොයන්න පුළුවන් තවත් සුපිරි platform එකක් ගැන. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝස් බලලා නැත්නම් මම මේ වීඩියෝස් එක නැත්නම් අපි mobile එකක් use කරලා කොහොමද මේ AI වලින් වැඩ කරන්නේ? තව අපි AI tools මොනවද? ඉතින් මේ free වැඩ කරන්න පුළුවන් AI tools මොනවද? ඉතින් මේ වගේ ගොඩක් වීඩියෝස් වල ගෙනත් තියෙනවා. ඉතින් ඊට කලින් ඔයා මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all press කරලා දාලා අපි කියලා මේ යන වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ lexica.ai වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේක කරන්න පුළුවන් මේ විදිහට ලස්සන creative AI image generate කරගන්න. ඉතින් ඔයාට සුපිරිම ඉතින් Midjourney වගේ site එකක් ඉතින් මේකේ ඔයාට free මේ හැම එකම create කරගන්න පුළුවන්. right. ඉතින් ඔයා මේ generate කරගන්න AI image මෙතනින් තමයි ඉතින් ඔයා generate කරගන්න ඕනේ. අද අපි කිව්ව වෙබ්සයිට් එක මෙන්න මේක. ඔයා ඉස්සලා මෙතනින් ඔයා sign up වෙන්න ඕනේ මේ වෙබ්සයිට් එකට. ඉතින් මම මේ විදිහට Google එකෙන් එනවා. ඉතින් ඔයා කැමති නම් Google එකෙන් එන්න නැත්නම් ඔයාට ඉතින් email එක දීලා එන්න පුළුවන්. right. මම මේ විදිහට මගේ Google account එක තෝරලා මෙතනින් enter කරගන්නවා මගේ Google account එක. right. ඊට පස්සේ Google account එකෙන් දුන්නට පස්සේ අපේ වෙබ්සයිට් එකට මෙන්න මේ විදිහට එනවා. ඉතින් ඔයාට පේනනේ මෙන්න මේ වෙබ්සයිට් එක මේ විදිහට ආවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා කැමති නම් මෙන්න මේ විදිහට ඔයාගේ මෙන්න මේ විදිහට generate කරගත්තු photos ඉතින් මේ ජෙනරේට් කරලා තියෙන ෆොටෝස් ඉතින් ඔයා කැමති නම් ඔයා මේව ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් ඔයා සර්ච් කරලා ඔයා කැමති කැටගරි එකක් සර්ච් කරලා මෙතනින් අපිට අපේ ඉමේජ් එක තෝරගන්න පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍යයෙන් කැමතිම කැටගරි එකක් මෙතනින් සර්ච් එන්ජින් එක සර්ච් කරාම මේ ජෙනරේට් කරලා තියෙන ෆොටෝස් මෙතන අපිට පෙන්නනවා. රයිට්. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට මෙතන ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා මෙන්න මේ විදිහට අපිට ෆොටෝ එකක් මම මේ ට්‍රැවල් ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න මෙන්න මේ විදිහට. රයිට්. අපිට ඒ විදිහට අපි ෆොටෝ එක අප්ලෝඩ් කරගත්තට පස්සේ අපිට පේනවා මෙන්න මේ විදිහට අපේ ජෙනරේට් වෙන ෆොටෝස්. ඉතින් ඒකට අදාළව තියෙන මේ ජෙනරේට් වෙන තියෙන ෆොටෝස් මෙතනින් සර්ච් එන්ජින් එකේ සර්ච් වෙනවා. ඉතින් ඔයාලට පේනවනේ මේ විදිහට ට්‍රැවල් ෆොටෝස් මෙතන සර්ච් වුණා. ඉතින් ඔයාලට පේනවනේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයා කැමතිද මේවා ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ ෆොටෝස් වල ප්‍රොම්ප්ට් එක අරගෙන හරිද. ඉතින් ඔයාගේම කියලා එකක් ජෙනරේට් කරගන්න මේ ප්‍රොම්ප්ට් එක මෙතනින් කොපි කරගන්න ඕනේ. ඔයා ඒක කොපි කරගත්තට පස්සේ මෙතන ජෙනරේට් කියන අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොම්ප්ට් එක මෙතන පේස්ට් කරලා හරිද. ඉතින් ඔයාට තියෙන මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක. ඉතින් ඔයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක ප්‍රොම්ප්ට් එක දෙකම එකයි. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයා ප්‍රොම්ප්ට් එකයි ඩිස්ක්‍රිප්ෂන් එක දෙකම පේස්ට් කරලා ඉතින් ඔයාගේ AI image එක මෙතන generate කරගන්න පුළුවන් free. ඉතින් ඔයා දන්නවනේ Midjourney වගේ sites වල ඉතින් Midjourney නම් ඔයාට limited version එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ limited නෑ. ඔයාට ඕන තරම් free image generate කරගන්න පුළුවන්. right. මෙන්න මේ විදිහට ඔයාගේ image size එක. ඉතින් ඔයා කැමති image size එක මෙතන download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා හිතන්නකෝ ඔයා කැමති image size එක මෙන්න මේ ගානක ඊට පස්සේ මම මේ විදිහට generate දුන්නට පස්සේ මෙන්න මේ විදිහට අපේ prompt එක දුන්නට පස්සේ මෙන්න මෙතනින් අපේ prompt එකට අදාළව අපි දුන්න prompt එකට අදාළව image මෙතනින් generate වෙනවා. මම දුන්න prompt එක මෙන්න මේ Spider-Man නේ. right. ඉතින් ඔයා කැමති නම් මෙන්න මේ විදිහට අපේ prompt generate කරගෙන හැකියාව තියෙනවා. right. ඊට පස්සේ අපිට මේක download කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ හරියෙන් download icon උඩ click කරලා මේක download කරගන්න පුළුවන්. right. අපි මේ හැමදේම කරගත්තානේ. දැන් මේ generate කරගත්ත photos prompt හොයාගන්න පුළුවන්. මේ හැමදේම කරගෙන අපිට දැන් කරන්න තියෙන්නේ මේ අපි prompt එක generate කරන AI photos. right. අපි AI photos download කරගෙන මේ හැමදේම කරගත්තට මේ creative AI photos වලින් අපි මොකද කරන්නේ? ඉතින් ඔයාලට තේරෙනවනේ මේ වෙබ්සයිට් එකේ අපිට download කරගන්න photos අපිට පුළුවන් තවත් වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරලා සල්ලි හම්බ කරන්න. ඒ කියන්නේ මුදල් earn කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ මුදල් earn කරන වෙබ්සයිට් එක මොකක්ද කියලා. මම මේ මුදල් හම්බ ගන්න තෝරගන්න platform එක තමයි මේ fiverr කියන්නේ. ඉතින් ඔයා දන්නවද දැනටමත් මේ fiverr කියන වෙබ්සයිට් එක මොන වගේද fiverr එකේ වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මගේ කලින් වීඩියෝස් බලලා නැත්නම් මම මේ fiverr එක ගැන ගොඩක් වීඩියෝස් ගෙනත් තියෙනවා අපිට ලේසියෙන් වැඩ කරන්න පුළුවන් jobs. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම බලලා ඉන්න කියලා මම කියනවා gigs හදාගන්න විදිය. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම ඉතින් ඔයාලට පේනවනේ අපි create කරගන්නේ AI generate කරගත්ත photos. ඒ විතරක් නෙවෙයි ඔයාලට වීඩියෝස් වලත් පුළුවන්. ඉතින් මම මෙතන generate කරගත්ත photo අපි මෙතන අපේ 5 gig එකක් විතර දීලා මෙන්න මේ විදිහට අපි සේල් කරලා ඒක බය කෙනෙක් ගත්තම අපිට මුදල් හම්බ වෙනවා කියලා ඔයාලා දැනටම දන්නවනේ. ඉතින් ඔයාලට පේනවනේ මේ සමහර මේ ජෙනරේට් කරගත්ත ෆොටෝස් මෙන්න මේ විදිහට ලස්සන අපේ ප්‍රොම්ප්ට් දෙන්න ඕනේ. ඉතින් ඔයාලා දන්නවනේ. ඉතින් අපිට ක්‍රියේටිව් අයිඩියාස් තියෙන්න ඕනේ. ඉතින් ඔයාට ඉතින් ක්‍රියේටිව් අයිඩියා එක නැත්නම් ඔයාට පුළුවන් ඉතින් chat GTP එකෙන් උනත් ඔයාට මේ ක්‍රියේටිව් අයිඩියාස් ගන්න. ඉතින් ඔයාට මේ විදිහට ලස්සන ජෙනරේට් කරගත්ත ඉමේජ්
ඔයාගේ මෙන්න මේ විදිහට ෆයිව් එකේ සෙල් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ සමහර ඩොලර් 15යි ඩොලර් 25යි. ඉතින් එක ඕඩර් එකක් ඔයා ඩොලර් 25කට සාමාන්‍ය දී ගත්තොත් ඔයා හිතන්නකෝ හදලා බලන්නකෝ කීයක්ද කියලා. ඉතින් දවසට ඩොලර් 25ක් කියන්නේ ලංකාවේ සල්ලි වලින් කීයක්ද? ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකේ වැඩ කරලා මෙන්න මේ විදිහට AI image සෙල් කරලා මුදල් හොයන්න. ඉතින් ඔයාට තේරෙනවද මම කියන්නේ මොකද්ද කියලා? ඉතින් මෙන්න මේ විදිහට අපි මම එක ක්ලික් කරලා පෙන්නන්නම් ඔයාලට මේ විදිහට ආවට පස්සේ මෙයා මේක ක්‍රියේට් කරලා තින්නේ Midjourney වෙබ්සයිට් එකෙන්. ඉතින් Midjourney ඉතින් Discord එකක් හරහානේ මේක වෙන්නේ. හැබැයි ඒක ඔයාලට ලිමිටඩ් කරගන්න බෑ. ඉතින් ඒක ඔයාලට මුදලක් ගෙවන්න ඕනේ යාලට. ඉතින් ඒක සාමාන්‍යයෙන් ගොඩක් ඔයා ෆොටෝස් ඉමේජ් ජෙනරේට් කරද්දි රයිට්. ඉතින් ඔයාලට පේනවනේ මෙයාගේ ස්ටෑන්ඩඩ් එක ඩොලර් 50ක්. ස්ටෑන්ඩඩ් එක ඩොලර් 50ක්. එයා ඩොලර් 50ට දෙන්නේ ඉමේජස් 3යි. එයා ජෙනරේට් කරපු ඉමේජස් 3ක් දෙනවා මේ ඩොලර් 50ට. රයිට්. ඊට පස්සේ මේක ප්‍රීමියම් පැකේජ් එක ගත්තොත් ඩොලර් 80යි. ඩොලර් 80ට මෙයා 5යි දෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකේ AI සයිට් එකේ වැඩ කරන්න. ඉතින් මේ Fiverr වලට තියෙන AI සර්විස් එක ඉතින් මේ ගොඩක් අලුත් සර්විස් එකක් තාම ගොඩක් දෙනෙක් පටන් අරගෙනත් නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට Fiverr එකේ වැඩ කරන්න. දැනටමත් මේ Fiverr එකේ AI සර්විස් එක කිහිප දෙනෙක් විතරයි කරගෙන යන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් try කරලා බලන්න මේ AI වලින් වැඩ කරලා කොහොමද මුදල් හොයන්නේ කියලා. ඉතින් ඔයාටත් මේ විදිහට ලස්සන description එකක් ඉතින් මේ විදිහට photos edit කරගත්තේ photos upload කරලා Fiverr එකේ වැඩ කරන්න තමයි තියෙන්නේ. හරි ඉතින් ඔයා තවත් මේ වගේ වෙබ්සයිට් ගැන දැනගන්නවා මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් all press කරලා තියාගෙන ඉන්න තවත් වීඩියෝ එකකින් හමු වෙමු.